සුබදවසක් කියලා පිළිගන්නවා DB Tech Geek YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවන්ම. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් අද අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් මගේ channel එකෙන් වීඩියෝ series එකක් පටන් ගත්තා best gaming accessories. එහෙම නැත්නම් best budget gaming accessories කියන මාතෘකාව යටතේ ගොඩක් ගණන් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් gaming accessories සහ හොඳ gaming accessories ගැන review කරන වීඩියෝ series එක. ඉතින් ඒ වීඩියෝ series එකේ අපි වීඩියෝ දෙකක් කරා. ඉතින් මේ වීඩියෝ දෙකෙනුත් අපි කතා කරා ගණන් අඩුවෙන් ගන්න පුළුවන් gaming accessories දෙකක් ගැන. අද වීඩියෝ එකනුත් මම අරන් ඇවිල්ලා තියෙන්නේ ඒ විදිහට අපිට මිලදී ගන්න පුළුවන් හොඳ වගේම ගණන් අඩුවෙන් ගන්න පුළුවන් තවත් gaming headset එකක්. ඉතින් මේ වීඩියෝ එක ඇතුලේ මේ headset එකේ unboxing එක ඒ වගේම මේ headset එකේ full review එක වගේම මේ headset එකෙන් ගන්න පුළුවන් full experience එක මොන වගේද කියන එක ගැන ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් වෙනද වගේම මතක් කරනවා මේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එකක් ඒක click කරලා එකතු වෙන්න අපිත් එක්ක. එහෙනම් අපි යන්න වීඩියෝ එකට. ඉතින් මේ headset එකට කලින් මගේ channel එකෙන් තව gaming headset එකක් ගැන review එකක් අරන් ආවා. ඉතින් ඒ වීඩියෝ එක ඔයාලට බලන්න බැරි වුණා නම් මෙන්න මෙතන තියෙන link එකකින් ගිහලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒ වීඩියෝ එකේදී අපි කතා කරපු gaming headset එක ඇත්තටම මම මේ අද කතා කරන්න යන gaming headset එකට වඩා ගොඩක්ම වෙනස්. ඒ gaming headset එකේ තිබ්බ performance වලට වඩා මේ අද මම කතා කරන්න යන gaming headset එකේ තියෙන performance ගොඩක්ම වෙනස්. සහ ඒ gaming headset එකේ price range එක සහ මම අද කතා කරන මේ headset එකේ price range එකත් ගොඩක්ම වෙනස්. ඉතින් මේ headset එකේ වැඩි විස්තර කතා කරන්න කලින් අපි බලමු මේ headset එකේ unboxing එක කොයි වගේද කියලා. ඉතින් මේ gaming headset එකේ box එක දැක්ක ගමන්ම ඔයාලට පේන දෙයක් තමයි PUBG game එකේ wallpaper එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ wallpaper එක නම් දාලා තියෙන්නේ මේ gaming headset එකේ marketing tricks එකක් විදිහට කියලා තමයි මට නම් හිතෙන්නේ. ඉතින් අපිට මේ box එකේ බලා ගන්න පුළුවන් game headset කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේ box එකේ යට හරියට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මේ headset එකේ තියෙන features ගැන පොඩි සඳහන් කිරීමක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ gaming headset එකේ box එක බලා ගන්න පුළුවන්. ඉතින් පිටිපස්සට පොඩ්ඩක් ගිහිල්ලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මේ gaming headset එකේ තියෙන features ගැන භාෂා කිහිපයකින්ම සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේව නම් අපිට අදාළ නැහැ. ඉතින් අපි කෙලින්ම යමු අපේ gaming headset එකේ unboxing එකට. ඉතින් එහෙනම් අපි මේ box එක open කරගෙන බලමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ ලොකු unboxing experience එකක් නම් අපිට මේ headset එකේ unboxing එකේදී නම් බලා ගන්න ලැබෙන්නේ පොඩි simple unboxing එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති headset එක විතරයි අපිට මේ box එකේ include වෙලා තියෙන්නේ. ඉතින් paperworks වත් එහෙම නැත්නම් වෙනත් accessories මුකුත්වත් include වෙලා නැහැ. මේ headset එක විතරයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අද මම ඔයාලත් එක්ක කතා කරන මේ gaming headset එක. ඉතින් මේ gaming headset එක ගැන කතා කරනකොට මේ gaming headset එකේ අපිට ලොකුවට gaming look එකක් නම් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ normal headset එකක look එකක්. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ අර LED backlight ඒ වගේ දේවල් නම් අපිට මේ headset එකේදී බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් LED backlight වගේ දේවල් දෙන්න මේ price range එකේ headset එකකට පුළුවන් වෙයි කියලා මට නම් හිතන්න අමාරුයි. ඉතින් කොහොම වුණත් මේකේ අනිත් features අතින් නම් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් මෙතනදී අපිට normal headset එක බලා ගන්න පුළුවන් හැම feature එකක් වගේම තියෙනවා. ඉතින් AUX cable දෙකක් තියෙනවා mic එකට සහ headphone එකට විදිහට වෙන වෙනම. ඒ වගේම මීටරයක් විතර දිග cable එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ cable එකත් හොඳ material එකකින් නිර්මාණය කරලා තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ headset එකක්. ඒ වගේම අපේ කනට දාගන්න පුළුවන් විදිහට, ඒ කියන්නේ අපේ කනට පහසු විදිහට adjust කරගන්න මේකේ adjust level කීපයක්ම තියෙනවා. මේ headset එක අපේ කනට දාගන්න පහසු වෙන්න මෙතන පංච් එකක් වගේ එකක් තියෙනවා. ඉතින් මේක දාගත්තාම අපිට කනට කිසිම අවුලක් නැතුව මේක දාගෙන ඕන තරම් වෙලා ඉන්න පුළුවන්. මේ headset එක ගොඩක් වෙලා දාගෙන ඉද්දි පොඩි අවුලක් එනවා. ඒ තමයි කනට ටිකක් දාඩිය දානවා වගේ වෙනවා. ඉතින් ඒ වෙලාවට මේ headset එක ටිකක් ගලවලා ආයේ දාගත්තාම හරියනවා. ඉතින් ඒක තමයි මට නම් ආපු එකම issue එක මේක දාගෙන වැඩ කරද්දි. ඉතින් මේ headset එකේ අපිට microphone එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් හැම headset එකකටම වගේ මේ වෙනකොට microphones එනවා. ඉතින් මේකෙත් අපිට normal quality microphone එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ microphone එක use කරලා මම gaming වගේ දේවල්, ඒ කියන්නේ online games වගේ play කරනකොට මගේ යාළුවොත් එක්ක chat කරන්න මම මේ headphone එකේ microphone එක use කරා. normal විදිහට microphone එකත් මේ headset එකේ use කරන්න පුළුවන්.
ඒ වගේම මේ headset එකේ අපිට inbuilt-ම මේක sound adjust කරගන්න ඇවිල්ලා තියෙනවා volume rocker එකක්. ඉතින් මේක හරහා පුළුවන් අපිට sound level කිහිපයකින් මේකේ volume up down කරගන්න. ඉතින් මේකේ sound පැත්ත ගැන කතා කරොත් ඇත්තටම ලොකු bass quality එකක් නම් අපිට මේ headset එකේ බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මම මීට කලින් review කරපු headset එකේදී නම් මීට වඩා ටිකක් ලොකු bass එකක් තිබ්බා. හැබැයි මේ headset එකේදී ලොකු bass quality එකක් නැති වුණත් sound quality එක නම් ගොඩක්ම හොඳයි. ඒ කියන්නේ sound output එන එක නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒකට ප්‍රධානම හේතුව තමයි මම game ගොඩක් වෙලාවට play කරනකොට මේ headset එක use කරනවා. ඉතින් ඒ game එකෙන් එන sound එක අපිට හොඳට quality-යට සහ ඒකෙන් කිසිම detail loss වීමකින් තොරව අපේ කනට හොඳට ඇහෙනවා. ඉතින් ඒකත් එක්ක අපිට කිසිම අවුලක් නැතුව මේ headset එක පාවිච්චි කරන්න පුළුවන්. sound පැත්තෙන් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම මම මේක video editing වගේ වැඩවලදී මම මේ headset එක use කරා. ඉතින් ඒ පැත්තෙනුත් මේකෙන් හොඳ sound quality එකක් එළියට ගන්න පුළුවන්. output එනවා. ඉතින් ඒකත් එක්ක අපේ වැඩ ටික පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ price range එකේ තියෙන හොඳ headset එකක් විදිහට මට මේක නැවත පාරක් ඔයාලට recommend කරන්න පුළුවන්. ඉතින් ගණන් අඩුවෙන් headset වගේ දේවල් මිලදී ගන්න කෙනෙක් නම් ඔයාලට මේක යන්න තියෙන හොඳ headset එකක්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට මෙන්න මේ gaming headset එක ගැන ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ උනේ. ඉතින් ඔයාලට දෙයක් මතක් කරන්න ඕනේ මේ gaming headset එක විතරක් නෙමෙයි ඕනම gaming headset එකක් ඒ වගේම ඕනම gaming accessory එකක් වගේම PC game එකක් එහෙම නැත්නම් TV series එක movie එකක් බොහොම පහසු මිල ගණන් යටතේ කුරුණෑගල අවට ඉන්න කෙනෙක්ට මිලදී ගන්න පුළුවන් සුපිරිම තැනක් තමයි කුරුණෑගල MC Plaza එකේ second floor එකේ තියෙන Sasi PC Games shop එක. ඉතින් ඔයා Sasi PC Games shop එකට ගියොත් මේ වගේ gaming accessories ගොඩක් ඔයාට මිලදී ගන්න පුළුවන්. ගොඩක් සාධාරණ මිල ගණන් යටතේ. ඉතින් මම පල්ලෙහා description එකේ මෙයාලව contact කරගන්න පුළුවන් links වගේ දේවල් දීලා තියන්නම්. ඉතින් කැමති නම් ගිහිල්ලා කතා කරගන්න මිල ගණන්. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහස් මතකද පල්ලෙහින් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ ආගේ තවත් යාළුවෙක්ට වටනවා නම් අනිවාර්යෙන්ම share කරන්න. ඉතින් මේ වගේ reviews ඒ වගේම අලුත් වෙන තාක්ෂණය ගැන දේවල් දැනගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ DB Tech Geek YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මතක් කරනවා මගේ DB Tech Geek Instagram එක තියෙනවා. ඒකත් follow කරලා එකතු වෙන්න. එහෙනම් මම අද ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු.